එන යාළුවා ඔක්කොමලා සිලෝන් බොන්සයි සෝන් එකට ආදරෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ මේ ගොඩක් කට්ටිය කතා කරනවා ගංගවැරල්ල ගැන. ගංගවැරල්ල කියන්නේ ඇත්තටම බොන්සයි කරන්න හදාගන්න පුළුවන් හොඳ ශාකයක්. ලේසියෙන්ම කරගන්නත් පුළුවන්. සහාර මේ තට්ටු විදියට අතු නිර්මාණය කරගන්න ප්ලේට් හදාගන්න හොඳම ශාකයක් විදියට ගංගවැරල්ල ගහ හඳුන්වන්න පුළුවන්. එහෙනම් මේ වැඩි කතා කර කර ඉන්නද අපි බලමු ගංගවැරල්ල ගහ හදාගන්නේ කොහොමද කියලා. වීඩියෝ එක ස්කිප් කරන්න එපා. දිගටම බලාගෙන යන්න. මේ වාට මම අර පෙන්නපු හදාගත්ත පැලේ තමයි මේ තියෙන්නේ. මේකේ දැන් මේ සති 3කට පස්සේ තමයි වාට අද මම මේ පෙන්නන්න යන්නේ. මේ වගේ ලොකු ගහක් හදාගත්ත අනිවාර්යෙන් පොපුලේටර් මේ අනුගමනය කරන්න. අපි අර මේක අද දැන් ඉවත් කරගන්න යන පොපුලේටර් සති 3කට පස්සේ
එහෙනම් බලමු කොහොමද අද මොනවද කරගන්නේ මේ ගහට මොකද වෙලා තියෙන්නේ කියලා එක්කම ටික බලමු වීඩියෝ එකේ. වීඩියෝ එක ස්කිප් කරන්න එපා. දිගටම බලාගෙන යන්න. අවසාන වෙනකොට ඔයාලට බලා ගන්න පුළුවන් ගහ කොහොමද තියෙන්නේ කියලා. මේක අනිවාර්යෙන් මේ ඇතුළට පුළුවන් යන්න නැති වෙන්න සීල් කරගන්න ඕනේ. මම මේ වීඩියෝ එකේ පෙන්නපු විදියට ඔයාලට පේන්නේ මේ විදිහට පැලවලා තියෙනවා. ඇත්තටම ලොකු ගහක් පැල කරගන්න අමාරුයි. ඔයාලට පේන්නේ මේකේ කඳේ විශාලත්වය. විශේෂම දේ තමයි මේ වගේ පැලයක් හදද්දී ප්‍රී බොන්සයි හදද්දී අනිවාර්යෙන් ඔයාගේ පැලේ කප්පාදු බලමු කප්පාදු ටික දාගන්න තැන සැලකිලිමත් වෙන්න මේ වල් පැලත් පැලලා තියෙනවා ඔයාලට පේනවා ඇති. මේ අනිත් එක තමයි හදාගන්න භාජනේ මේ වගේ ලොකු භාජනයක හදාගන්නවා. බොන්සයි කියලා ඉස්සරම ගෙනාපු ගමන් අර පොඩි භාජනයක හදන්න එපා. මේ විදිහට තමයි තියෙන්නේ. මේකේ ඩෙඩ් වුඩ් කොටසකුත් මම හදන්න බලාපොරොත්තු වෙන එකකින් තමයි මේ වගේ පැලයක් තෝරගත්තේ. ඇත්තට මේ වගේ පැලයක් ගලවගෙන හදාගන්න එක ගැටලුවක් නැහැ. ඒව පැල කරගන්න පුළුවන් ගොඩක් කට්ටිය තියෙන ප්‍රශ්නයක් තමයි පැල වෙනවද කියන එක. මම දැක්කා ගොඩක් කට්ටිය අහලත් තියෙන පැල කරගන්න පුළුවන්ද කියලා. දැන් ඔයාලට පේන ඇති මේක හොඳට පැලවලා තියෙනවා. එහෙනම් අද පළවෙනි දවසේ දැන් මේ සති 3කින් තියෙන මම මේව හොඳට මේකට වතුර දානවා. මේ විදිහට හොඳට තෙත් කරනවා. ඊට පස්සේ මේ පැලේ හදද්දී අනිවාර්යෙන් ඔළුවේ ආකෘතිය තියෙන්න ඕනේ. මේක මම හදන්නේ මෙතන මම ප්ලේට් හදන ටික දැම්මම ප්ලේට් හදන ස්ථාන ටික දැම්මම මම ප්ලෑන් කරලා ඉවරයි. ඒක නිසා මේකේ අනවශ්‍ය අතු ටික මම පළවෙනි දවසේම ඉවත් කරගන්නවා. අනවශ්‍ය අතු ඔක්කොම ටික ඉවත් කරගන්නවා. ඒ අදද්දිම ඔයාගේ ප්ලෑන් එකක් තියෙන්න ඕනේ මේ කොහොමද වැඩේ කරගන්නේ කියලා. මේ ඔයාලට පේනද මේකේ අලුත් මුල් ඇවිත් තියෙනවා. කිරි මුල් ඇවිත් තියෙනවා මේ. ඔයාලට මම මතක ඇති මේ කලිනුත් වීඩියෝ එකක් කරා ගඟ වැරල්ලා ගහක් හදාගන්න විදිය. ඒකයි මේකයි ගත්තාම සෑහෙන වෙනස්. ඔයාලට ඒ ක්‍රම දෙකම අනුගමනය කරන්න පුළුවන්. අද කරගන්න අනිත් ප්‍රධානම වැඩේ තමයි මේ ඇවිල්ලා තියෙන දළු වල අගින්ම කප්පාදු කරගන්නවා. මේවා බෙදෙන්න ඕන නිසා පොඩි කාලෙම බෙදා ගන්න අනිවාර්යෙන් කප්පාදු කරන්න ඕනේ. පළවෙනි දවසෙන් මම මේ විදිහට අගින් කපා ගන්න හැම අත්තක්ම. ඒක විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනේ. මුදුනත තියෙන අතු කොට වෙන්න කැපුවට කමන්නේ නැහැ. අනිත් අතු ඊට වඩා දිගින් කපා ගන්න ඕනේ. කප්පාදු කරන හැම වෙලේම මේක ඔලුවේ තියා ගන්න ඕනේ.
මේකේ ඊළඟට අපිට කරගන්න තියෙන වැඩේ තමයි මේ අතු ෂේප් වෙන්න කපා ගන්න ඕනේ. මම ඒක ඊළඟ වීඩියෝ එකකින් අනිවාර්යෙන් කරන්න. අද ඒක කරගන්න නැහැ. අදට මේ විදිහට මේ මුල අතු ටික අයින් කරලා ඉවරලා හැම අත්තකම කෙලවරෙන් හැඩේ නිර්මාණය කරගන්න, ප්ලේට් හදාගන්න, කප්පාදු හදාගන්න එක තමයි කරන්නේ විශේෂයෙන්ම. තව වැඩක් තියෙනවා අද කරගන්න. මම ඔයාලට පෙන්වන්නම් ඊළඟට ඒ වැඩේ කොහොමද කරගන්නේ කියලා. එතකොට ඔයාලට බලන්න පුළුවන් ඇත්තටම ගහේ සෑහෙන වෙනසක් තියෙනවා. මේ වගේ අතු ඉතුරු කරද්දී අනිවාර්යයෙන්ම ඔයා ඉතුරු කරන්න ඕනේ දෙපැත්තට තියෙන අතු විතරයි. එකම පැත්තට අතු දෙකක් තියෙනවා නම් අදම කපලා ඉවත් කරගන්න. එකම පැත්තට එක ළඟ අතු දෙකක් තියෙන්න බෑ. එහෙම තිබුණොත් කපලා ඉවත් කරගන්න තව තියාගෙන හිටියත් අපිට ඒකෙන් ප්‍රයෝජනයක් ගන්න වෙන්නේ නැහැ. මේ ගහ හදාගෙන යන්න. ඔන්න බලන්න මම දැන් කරගන්න යන වැඩේ මෙන්න මේ වගේ කොස්සක් පාවිච්චි කරනවා. ඒක කරගද්දි මේ අලුතෙන් ඇවිත් තියෙන මුල් වලට හාන වෙන්න තියෙන කරගන්න ඕනේ. ඔයාලට පේන ඇති මෙහෙම හොදන්න කන්දේ සෑහෙන පොලිෂයක් එනවා. මේක දැන් මෙහෙම හොදගත්ත නැත්නම් ඔයාටයි මේක හොදන්න වෙන්නේ නැහැ කවදාවත්. මොකද මේක උඩින් දැන් මුල් එනවා. මේ මුල් ආවට පස්සේ ඔයා හේදුවොත් මේ මුල් කැඩෙන හින්දා එතකොට හොදන එකෙන් තේරුම් නැහැ. ඒක නිසා මුල් එන්න කලින් හොදන වැඩේ කරලා තියා ගන්න ඕනේ. ඊට පස්සේ උඩින් මුල් ආවම ගැටලුවක් නැහැ. වතුර දාලා කඳේ තියෙන අර මඩ ගතිය පුළුවන් තරම් යවන්න ඕනේ. මේ හරිය අතු ආපු අතුත් කප්පාදු කරගත්ත නිසා හොඳට පිරිමදින්න පුළුවන් ගැටලුවක් වෙන්නේ නැහැ. ඒ හරියෙන් අපිට අතු එන්න ඕනෙත් නැහැ. මේක කරගන්න ගමන් ඔයාලට බලන්න පුළුවන් කඳේ තියෙන කොටස් කොහෙද තියෙන්නේ, එතන මොන විදිහටද නිර්මාණය කරගන්නේ, මේක මොන කොහෙන්ද හදන්නේ කියන ටික තීරණය කරගන්න ඕනේ මේ වැඩේ කරගන්න ගමන්. එතකොට ඔයාලට අනිවාර්යෙන් හොඳ නිර්මාණයක් කරගන්න පුළුවන් වෙනවා. බොන්සයි කියන්නේ ඉතින් අර මේ හැමදාම කියන්නත් වගේ ටක් ගාලා කරන්න බෑ. ඉවසීමේ යුතුව කරන්න ඕනේ අනිවාර්යෙන්ම. අන්තිමේටම ඒ වැඩේත් කරගත්තාම මේ විදිහට තමයි කඳ පේන්න තියෙන්නේ. වාත් එහෙනම් පැල කරගත්තොත් මම මේ පැල කරගන්න අර ක්‍රමය අනුගමනය කරන්න පුළුවන්. ඊට පස්සේ සති 3කට පස්සේ මේ වැඩේ වඩ කරගන්න පුළුවන්. ඒක තමයි තියෙන්නේ. මේ තියෙන්නේ හදාගත්තට පස්සේ තියෙන විදිහ. ඔයාලට වෙනද මේකේ මුල් ඩෙඩ් ෆෘට් අනම්මනම් ඔහොම කතන්දර ටිකත් එක්ක තමයි මම මේ නිර්මාණය කරගන්න යන්නේ. ඔයාලට පුළුවන් මාත් එක්කම නිර්මාණයට එකතු වෙන්න. ඔයාලත් දැම්ම පැලයක් හදාගන්න එහෙනම් මම කියපු විදිහට channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මේ වගේ විවිධ බොන්සයි අදහස් එක්ක බොන්සයි අයිඩියා එක්ක මම කරගෙන යන වැඩත් එක්ක ඔයාලටත් අදහසක් අරගෙන ඔයාලගේ උත්සාහයත් එක්ක හොඳ පැලයක් හදාගන්න පුළුවන් වෙයි. මම හිතනවා ඔයාලට දැනට කරගෙන යනවා කියලා. ඔයාලා try කරලා බලන්න. ඊට පස්සේ මොකද කරගන්න කියලා මම ඔයාලට ඊළඟ වීඩියෝ එකකින් කියලා දෙන්නම්. channel එක subscribe කරලා තියන්න. එහෙනම් දිගටම channel එක